අංක 1 යාළුවනේ, අංක 1 පැළයක් රුපියල් 50යි. අංක දෙකත් මේ විසිතුරු පැළය දෙනවා, පැළයක් 50යි. අංක 3 ඇග්ලෝනිමා එකක් රුපියල් 100යි පැළයක්. අංක 4ත් මෙන්න මේ වර්ගය, පැළයක් 100යි. අංක 5 දෙනවා 150යි. අංක 6 මේ කැලතියා විශේෂය, 100යි පැළයක්. අංක 7ත් මේ විසිතුරු පැළය මේ රුපියල් 100යි පැළයක්. මේ බලන්න. අංක 8 මේ සේපාලිකා පැළයක් මේ බලන්න. මේ පැළය දෙනවා රුපියල් 200කට. අංක 9න් මෙන්න මේ වර්ගය දෙනවා මේ රුපියල් 150යි අංක 9. අංක 10 50යි, පැළයක් 50යි. අංක 11 රුපියල් 100යි. අංක 12 මේ බිගෝනියා වර්ගයේ තියෙන්නේ 150යි. මේ ලස්සනටම හැදිලා තියෙනවා මේ බලන්න. 150යි. අංක 13 100යි. අංක 14ත් මෙන්න මේ විසිතුරු පැළේ තියෙනවා රුපියල් 100ට දෙනවා. අංක 14. අංක 15 මෙන්න මේ පැළේ දෙනවා 50යි අංක පැළයක්. අංක 15. අංක 16 රුපියල් 100යි මේ බලන්න. අංක 16 මේ වර්ගයේ මේ මං කිව්වේ මේ මෙහෙම ඔයාලට හිටව ගන්න පුළුවන් මෙහෙම රවුමට. මේ මං හිටවලා තියෙන්නේ මගේ ගාඩන් එකේ බලන්න. අංක 16. අංක 17 මේ ලස්සන ඇග්ලෝනිමා එක 150යි. මේ බලන්න ලස්සනට හැදිලා තියෙනවා. අංක 17 150යි. අංක 18 රුපියල් 100යි. ඊගාවට මේ අංක 19ක් තියෙනවා රුපියල් 100කට මේ බලන්න. අංක 20 මේ සුදු පාට දිය කූඩලු මේ බලන්න මේකෙන් පැළයක් දෙනවා රුපියල් 50කට. එන්නකෝ මේකේ මල බලන්න. මෙන්න මේ විදියට මලක් පිපෙන්නේ දිය කූඩලු වර්ගයේ සුදු පාට. අංක 21 යාළුවනේ මේ බිගෝනියාස් වර්ගය මේ බලන්න හොඳට හැදිලා තියෙනවා 150යි. මේ තියෙන්නේ බිගෝනියාස් වර්ගය මේ බලන්න මෙහෙම මේ විදියට හදාගත්තාම ලස්සනයි පොච්චේ වැහෙන්නම හැදෙනවා. අංක 22 මේ කැලතියා එකක් ලස්සනයි. මේකෙන් පැළයක් දෙනවා රුපියල් 200යි. අංක 23 මේ පැළයක් 50යි. 24 මේ රුපියල් 50යි. අංක 25 සැන්සවේරියා මෙයින් පැළයක් දෙනවා ඕනම පැළයක් දෙනවා රුපියල් 50කට. අංක 29 යාළුවනේ අද සේල් එකේ මල් පැළ 25ක් තියෙනවා. ඔයාලත් මගෙන් මල් ගන්න කැමති නම් මගේ මේ WhatsApp නම්බරේ බිංදුවයි හැත්තෑහයයි එකසිය පනස් එකයි අනූතුනයි හැත්තෑහතට මට මැසේජ් එකක් දාන්න. එහෙනම් ඔයාලා ඔක්කොටම බුදු සරණයි.